චන්ද්‍රසේනි තලංගම සිංහල ගීත ලෝකයට ගැඹුරු අර්ථයක්, සංවේදී හදවතක් සහ කාලය ඉක්මවන වචන දායාද කළ අපූර්ව ගී පද රචකයෙක්. පලංගම ගම්මානයේ උපන් ඔහු මාධ්‍යවේදියෙකු ලෙස තම ජීවිත ගමන ආරම්භ කළද පසුව සිංහල සංගීත ක්ෂේත්‍රයේ අමරණීය නාමයක් බවට පත් වුණා. සංසාරයේ මා, කුවේණි, රාධාවනි වැනි ගීත තුළින් ආදරය, වේදනාව, ඉතිහාසය සහ මනුෂ්‍ය හැඟීම් අතිශය සංවේදීව වචන බවට පත් කළා. ඔහුගේ ගී පද සංගීතය පමණක් නොව හදවත්වලට කතා කළා. මතකයන් අවදි කළා සහ කාලය සමග තවත් ගැඹුරු වුණා. 2026 ජනවාරි 4 වන දින අප අතරින් සදා කාලයට වෙන් වුණද චන්ද්‍රසේන තලංගමගේ වචන සිංහල සංගීතයේ හදවත තුළ සදා ජීවීව පවතිනු ඇත. ඔබගේ ගී පදවලින් අපට දායාද කළ හැඟීම් සිංහල සංගීතයට කළ සේවය කවදාවත් අමතක නොවෙයි. ඔබට නිදහසේ නිදන් විය හැක. ඔබගේ වචන අප අතර තවමත් ජීවත් වේ. ඉතින් ආදරණීය කලාකරුවාණෙනි, ඔබට අමා මහ නිවන් සුව. සලුව.